ආබාධ සහිත පුද්ගලයන් පිළිබඳ ජාතික ජනබලවේ ගේ ජාතික ප්‍රතිපත්තිය සහ වැඩපිළිවෙල එළිදැක්වීම අද කොළඹ පදනම් ආයතනයේදී සිදු කරනවා. එය නම් කර තිබුණේ එක්ව අත් නොහැර යනුවෙන්. ලේසි ඕනෑම ATM එකකට යන්න, රන් කාසි දිනා ගන්න. ලංකපේ එම ප්‍රතිපත්ති ප්‍රකාශය හා වැඩපිළිවෙල පිළිගන්වනු ලැබුවේ ජාතික ජනබලවේගේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර් දිසානායක මහතා අතින්. අද අපි ඉදිරිපත් කරන ලැබුණු මේ ප්‍රතිපත්ති ප්‍රකාශනය මොකක්ද? ඔබ සහ අප අතර තිබෙන සම්මුතිය. ඒ නිසා මේ සම්මුතිය බිඳින්න හරි, මේ සම්මුතිය පසෙක තබන්න හරි, මේ සම්මුතිය නොසලකා හරින්න හරි අපිට අයිතියක් නෑ. ඒ නිසා ඒ පිළිවෙල සැකයක් තියාගන්න එපා. අපි ඔබට දෙන එකඟතාවය අපි මුළුමනින්ම ආරක්ෂා කිරීම සඳහා උපරිම වෙර වීරිය දරන ව්‍යාපාරය. ඔබ කවර වර්ගයේ ආබාධික සිටියත්, කවර වර්ගයේ ප්‍රවිෂ්ඨ වීමේ දුබලතාවයක හිටියත්, ජාතික ජනබලවේගයේ ආණ්ඩුවක් අපි ඔබට අධ්‍යාපනයේ සහ ඉගෙනීමේ සම අවස්ථා නිර්මාණය කිරීමට කැප වෙනවා. ඒ සඳහා උදව් කරනවා. ඒ සඳහා ප්‍රතිපත්ති සමුදායක් අපි ඉදිරිපත් කළා තිබෙනවා. ලෝක සමහර රටවල් තිබෙනවා ආබාධ සහිත දරුවෙක් හිටියොත් මවට සම්මත වැටුපක් ගෙවනවා, කිසිදු රැකියාවක් කරන්න ඕනේ. එහෙමයි ලෝකයේ බලන්නේ. ඒ නිසා රජයක් හැටියට ආර්ථිකයට මැදිහත් වීමේ අවස්ථාව වගේම ඒ අය පත් වෙන දුෂ්කරතාවයේ මුදවා ගැනීම, ආර්ථික මෝෂයෙන් බලා ගැනීම වගකීමකුත් රජයට තියෙනවා. ඒක අපි බලාගත යුතුයි. ඒක අත්හරින්න පුළුවන්, අත්හරින්න බැරි කටයුත්තක්. මම එක සහතිකයක් දෙන්න. ඔබ අප කෙරෙහි තබන බලාපොරොත්තු විශ්වාසය අබමල් රුණකින්වත් අපි හානි වීමට ඉඩ නොදෙන බවට සලකන්න. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.